අයිබෝ ලංකාඩ ප්‍රෝග්‍රමින් කුපිය MySQL පාඩම් මාලාත් එක්ක ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අපි අද කතා කරන්න යන්නේ MySQL වල තියෙන table and column aliases කියන එක කොහොමද පාවිච්චි කරන්න කියන එක. ඊට කලින් පොඩ්ඩක් කියන්න ඕන අපිට ගොඩක් කාලෙකින් මේ පැත්තේ ඉන්න බැරි වුණා. හැබැයි අද ඉඳන් අපි ආව කුපිය පටන් ගන්න කුපියට ගොඩක් changes ටිකකුත් කරගෙනවා. ඔයාලට ඒ ටික දැනගන්න පුළුවන් වෙයි ඉස්සරහට. අපි ලොකු plan එකකුත් හදාගෙන තියෙන්නේ. මුලින්ම මතක් කරන්න ඕන අපේ mic එකේ පොඩි change එකක් කරා ගොඩක් අය කියලා තිබුණ හින්දා මේ සවන්් කොල්ටික තවටයක් ඉම්පරුවෙන් ඕන කියලා ඒක ගැන පොඩ්ඩක් ඔයාලා අපිට මේ ෆිඩ්බැක් දෙන්න මයික එක දැන් කොලිටියක හොඳයිද සවන්් කලියද නැද්ද තවුණ හරි ඉම්පරුවෙන් ඕන එම අයිඩියස් තියනන ඒටික දාන්න කමෙන්ටයක් විදියට අපි ඒටික ඉස්සරහට ඉම්පරු කරන්න මේ වීඩියෝස් ටික ගන්න පොඩ්ඩක් පරක්වුණ එකට සොරී ඒවගේම අපි ඉස්සරහට ඉන්ඩර්ශනොලජ්ජ ගත්තක ලොකු ප්ලෑන් එකක් එක්ක කුප්පිය ගොඩක් හොඳට කරගෙන ප්ලෑන් කරලා තියෙන ඉතික පේටිකත් එක් ඉසරට හමෝ මයිතින් ගොඩක් දේවල් කියන්නතු කෙලිමටට පටන්ගන්න හරි මේ තියෙන්නේ අපේ MySQL පාඩම් මාලාව අපි ප්ලෑන් කරපු පාඩම් කොටස් ටික. එතකොට මේකේ ඔයාලට පේනවා අපි කොටස් 10ක් දැන්ට ඉවර කරලා තියෙනවා. අද තියෙන්නේ table and column aliases කියන එක. අපි දැන් ඒක බලමු. කාට හරි තාමත් අපේ පරණ වීඩියෝස් ටික බලා ගන්න බැරුණා නම් මේ උඩ වැටෙන link එකෙන් ගිහිල්ලා ඒ ටික බලා ගන්න පුළුවන්. හරි අපි එහෙනම් කෙලින්ම වැඩේට බහිමු. මේ තියෙන්නේ අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන දේවල් ටික. මුලින්ම අපි බලන්නේ MySQL query එකකදී අපිට ඕන විදියට table එකක හරි column එකක හරි නමක් වෙනස් කරගන්නේ කොහොමද කියන එක. එතකොට ඇයි මේ වගේ අපිට නමක් වෙනස් කරගන්න ඕන වෙන්නේ? කොහොමද ඒක අපි කරන්නේ කියන දේවල් ටික තමයි practical examples එක්ක අපි අද වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි එහෙනම් අපි කෙලිම වැඩේට බහිමු. ඊට කලින් ඔයාලා තාමත් අපව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එකත් ඔබාගෙනම ඉස්සරහට යමු. table and column aliases මේක අපිට ඕන වෙන්නේ ඇත්තටම අපේ ලියන MySQL queries වල readability එක වැඩි කරගන්න. ඒ කියන්නේ අපිට පුළුවන් අපි query එකක් ගහුවම එන output එකේ table එකෙන් ආපු column name එක වෙනුවට meaningful අපිට කැමති වෙනත් නමක් display වෙන විදිහට output එක ගන්න. එතකොට දැන් කවුරු හරි ප්‍රශ්නයක් අහන්න පුළුවන් අපිට alias එකක් දාගන්න පුළුවන් column එකකට විතරක්ද කියන එක. නෑ. අපිට table name වලටත් alias එකක් දාගන්න පුළුවන්. ඉතින් දැන් කවුරු හරි අහන්න පුළුවන් ඇයි ඉතින් අපිට මෙහෙම ඕන වෙන්නේ? හරි. සරලව කිව්වොත් උදාහරණයක් විදිහට මෙහෙම හිතන්නකෝ. අපි මොකක් හරි column එකකට මොනවා හරි අපි හිතමු total එක calculate කරන්න හරි average එකක් ගන්න හරි මොනවා හරි තව operations උත් කරලාම output එකක් ගන්නවා කියලා. අන්න ඒ වගේ වෙලාවට අපි අර ගහන ෆෝමියුලා එකම තමයි output එකේදී display වෙන්නේ. එතකොට ඒක ටිකක් technical වැඩි. අන්න ඒ වගේ වෙලාවට අපිට පුළුවන් මේ technical output එකක් පෙන්නනව වෙනුවට අපිට කැමති සරල meaning එකක් තියෙන meaningful විදියකට ඒ output එකේ column එක වෙනස් කරගන්න. හරිද? අපි මේක පොඩ්ඩක් practical එකේදීම ඇයි කියන එක තවත් ටිකක් බලමු. එතකොට ඔයාලට තේරෙයි මේ මම මේ කිව්වේ මොකද්ද කියන එක. හරි ප්‍රැක්ටිකල් එකට යන්න කලින් අපි චුට්ටක් බලලා ඉමු කොහොමද අපි මෙහෙම එකක් දාගන්නේ කියන එක. මේක හරි සරලයි. අපිට කරන්න තියෙන අපිට alias එකක් දාන්න අවශ්‍ය තැනට as කියලා දාලා අපිට දෙන්න අවශ්‍ය alias name එක දාන්න විතරයි. උදාහරණයක් විදිහට ගත්තොත් මේ තියෙන්නේ select mobile number from student කියන එකනේ. එතකොට select කරන්න කියලා දෙනවා මෙන්න mobile number කියන column එක විතරක් from student table එකේ. හරිද? ඕකනේ සරලව කියලා තියෙන්නේ. එතකොට අපිට ඕන වුණොත් මේ මොබයිල් නම්බර් කියන එක මේක ටිකක් ටෙක්නිකලි දෙන්න තියෙන මොබයිල් අන්ඩර්ස්කෝර් NO කියලා තියෙන මේක වෙනුවට අපිට මොබයිල් නම්බර් කියලාම අවුට්පුට් එක ඩිස්ප්ලේ කරගන්න ඕන නම් අපි කලින් කිව්වා වගේ අපිට සරලව column name එකකට alias එකක් දාගන්න පුළුවන්. කරන්න තියෙන්නේ ඒ column name එකෙන් පස්සේ as කියලා දාලා අපිට එන්න ඕන ඇත්තටම ඩිස්ප්ලේ වෙන්න ඕන alias name එක තමයි මෙතන දාන්න තියෙන්නේ. හරි ඒ වගේම අපි කලින් කතා කරා column name වල විතරක් නෙවෙයි table name වලට අපිට දාන්න පුළුවන්. ඒතර මේ student කියන එක වෙනුවට අපිට display වෙන්න as student table කියලා දාගන්නත් පුළුවන්. එතකොට student කියන එක මෙතනින් එහාට අපිට මේ query එක ඇතුළේදී use වෙන්නේ student table කියන එකේ. අපි දාගන්න නම. එතකොට දැන් තාම සමහරට තේරුම් නැතුව ඇති මේ table name එකකට අපි අයි වෙනම නමක් දාගන්නේ කියන එක. අපි ඉස්සරහට join පාඩම් ටික කරගෙන යනවානේ. අන්න එතකොට ඔයාලට තේරෙයි අපිට මේ table name එක නිතර use කරන්න වෙනවා. අන්න ඒ වගේ වෙලාවට සමහර වෙලාවට අපිට දිග table name එහෙම තියෙනවා නම් ඒව දිගටම ගහ ඉන්න කරදර හින්දා අපිට පුළුවන් චූටි නමක් දාගෙන ඒ නම ඉස්සරහට use කරන්න.
ඒ වගේ අපිට වැදගත් වෙන තැන් ටිකක් තියෙනවා. අපි ඒක මේ පාඩමේ ඩිමෝ එකේදී බලමු. ඉස්සරහට එන පාඩම් වලදී ඔයාලට හරියටම තේරෙයි ඇයි අපිට මේ table and column aliases ඕන වෙන්නේ කියන එක. හරි. දැන් කවුරු හරි අහන්න පුළුවන්. ඉතින් අපි මෙහෙම එකක් කරාම column එකක් හරි table එකක් හරි rename වෙනවද කියලා. උත්තරේ නෑ. column එකක්වත් table එකක්වත් rename වෙන්නේ නැහැ. වෙන එකම දේ අපේ කුවරයකට විතරක් අපිට කැමති නමක් දාගන්න එක. හරිද? අපේ කුවරයක ඇතුළත විතරක් අපි වෙන නමක් දාගන්නවා. අපේ output එකට විතරක් අපි වෙන නමක් දාගන්නවා. එහෙම නැතුව ඇත්තටම table එකවත් column එකවත් rename වෙන්නේ නැහැ. හරි නේද? හරි. ඒ වගේ මතක තියාගන්න දැන් අපි මේ කතා කරපු උදාහරණෙදී දැන් මෙතන mobile number කියන එක තනි වචනයක් විදිහට නේ තිබුණේ. මෙතන මැද ස්පේස් එකක් තිබුණේ නැහැනේ. අන්න ඒක හින්දා අපිට පුළුවන් මෙතන කෙලින්ම ගහන්න mobile number කියලා. හැබැයි මෙතන මැද ස්පේස් එකක් තිබුණා නම් මේක වචන දෙකක් වගේනේ. එතකොට MySQL වලට අඳුරගන්න බෑ මේක alias එකක් කියලා. හරිද? අන්න ඒ වගේ මැද ස්පේසස් තියෙනවා නම් වචන ගොඩක් එකතු කරලා තියෙන්න ඕන අපිට පුළුවන් මෙන්න මේ විදිහට සිංගල් කෝට දෙකක් ඇතුලේ දෙපැත්තෙන් සිංගල් කෝඩ් දෙකක් දාලා ඒ මැද ස්පේස් තියලා හරි කැමති විදිහකට අපිට අවශ්‍ය alias එකක් දාගන්න. ඒ වගේම මෙන්න මේ as කියන එක අපි නොදැම්මත් මේක ඔප්ෂනල් ඇත්තටම. මේක අනිවාර්යයෙන්ම දාන්න ඕනේ නැහැ MySQL වලදී. ඒතර මේ as කියන එක අපි නොදැම්මත් MySQL වලදී එයා ඒක alias එකක් කියලා identify කරගන්නවා. column name එකට පස්සේ තව කැලලක් දාලා තියෙනවා නම් ඒක alias එක කියලා අඳුර ගන්නවා. table name එකට පස්සේ තව කැලලක් දාලා තියෙනවා නම් එයා ඒක table alias name එක කියලා අඳුර ගන්නවා. හරිද? අපි මේ ටික practical එකේදීම කරලා බලමු. හරි. එහෙනම් අපි පුරුදු විදිහටම example එකක් ගමු. මේ තියෙන්නේ අපේ subject marks table එක. එතකොට මෙතන තියෙනවා අපිට student IDs, subject IDs සහ marks කියන data ටික. එතකොට මේකෙදි අපිට කිව්වොත් මෙන්න මේ student 2 කියන ළමයාගේ marks වලින් භාගයක් විතරක් ගන්න කියලා. ඒ කියන්නේ marks බෙදීම 2, ලකුණු බෙදීම 2. ලකුණු වලින් භාගයක් විතරක් ගන්න කිව්වොත් අපිට මොන හරි කරලා ව්‍යා කන්ඩිෂන් ගහලා අපි දැන් ඉගෙන ගත්ත දේවල් වලින් මේ ටික විතරක් තෝරලා ගන්න පුළුවන්. එතකොට ඒකෙන් භාගයක් විතරක් ලකුණු ගන්න ඕනේ. අන්න ඒක අපිට ගන්න කියනවා. අපි ඒක ගන්න බලමු ප්‍රැක්ටිකල් එකේදී. ඊට පස්සේ අපිට කියනවා මෙහෙම ඒ ගන්න භාගයක් ගන්න මාක්ස් ටිකේ කොලම් එක half marks කියලා රීනේම් කරගන්නලු. දැන් අපිට අලුත් අවුට්පුට් එකක් විදිහට තමයි ඒක ගන්න ඕන. හරි අපි ඒකත් බලමු කොහොමද කරන්න කියලා. ඊට පස්සේ කියනවා මේ student 2 කියන ළමයාගේ ඔක්කොම ලකුණු වල එකතුව ගන්නලු. හරි දැන් තමයි ප්‍රැක්ටිකල් වෙලාව. හරි ඔන්න අපි command line එක MySQL එක open කරගන්න යන්නේ. අපි ඒකට ගහනවා MySQL -u කියලා මගේ username එක, ඒක root, ඒ වගේම අපි මේකට password එකක් දීලා තියෙනවා. ඒකෙන්ද -p කියලා ගහලා enter කරාම දැන් මෙයා අපෙන් password එක අහනවා. අන්න මම password එක දුන්නා. හරි. මේ තියෙන්නේ අපේ MySQL client එකද. හරි මුලින්ම අපි මොකද කරන්නේ? අපි බලන්න ඕන අපේ ගාව තියෙන database මොනවද කියන එක. show databases කියලා ගැහුවට පස්සේ මෙතන දැන් තියෙනවා LankaDroid කියලා database එකක්. අපි ඒක use කරන්න ඕනේ. එහෙම නැත්නම් අපිට ඒක පාවිච්චි කරන්න බෑ. ඒක කොහොමද කරන්නේ? use LankaDroid. හරි. ඔන්න අපි database එක change කරගත්තා. දැන් මොකද කරන්නේ? දැන් අපි මේකේ තියෙන tables ටික LankaDroid database එකේ තියෙන tables ටික බලමු. show tables. හරි. ඔන්න අපිට tables තුනක් තියෙනවා. එතකොට මේ tables වලින් අපිට දැන් කිව්වේ මොකද්ද? subject marks කියන table එකෙන් තමයි data ටික ගන්න කිව්වේ. හරි එහෙනම් අපි මේකේ තියෙන ඔක්කොම ටික ගමු. කොහොමද ඒක කරන්නේ? select all කියන ඔක්කොම columns ටික from මොකද්ද table එකේ නම? subject marks. ඔන්න අපේ data ටික තියෙනවා. මෙතනින් දැන් අපිට ගන්න කිව්වේ student 2ට අදාළ ටික විතරක්. මුලින්ම අපි මේ student 2ට අදාළ ටික විතරක් ඔක්කොම ගමුද? කොහොමද අපි ඒක කරන්නේ? select all from subject marks. කොහොමද අපිට ඕන ටිකක් විතර ෆිල්ටර් කරන්න? අපි මේවා කලින් කතා කරා. අපිට ෆිල්ටර් කරන්න ඕන අපි where කියලා දානවා. where මොකද්ද condition එක? student id එක සමානයි 2 වෙච්ච කෙනාගේ ටික විතරක් අපිට දෙන්න කියලා අපි කියනවා. හරි. මේ තියෙන්නේ student id එක 2 වෙච්ච කෙනාගේ ටික විතර. හරි. ඒ කුවරියම අපි keyboard එක උඩ arrow එක ඔබලා ගමු. මේ තියෙන කුවරිය. එතකොට අපිට කිව්වේ මෙතන all ගන්නව වෙනුවට ගන්න කිව්වා marks ටික බෙදීම 2 නේ. හරි අපි මුලින්ම marks ටික විතරක් ගමුකෝ. ඔන්න marks ටික විතරක් ගත්තා. ඊට පස්සේ කිව්වා marks වලින් භාගයක් විතරක් ගන්න කියලා. එහෙනම් marks බෙදීම 2 කියලා ගැහුවොත් ඔයාලට පේනවා ඇති මේ 76 කියන එකට 38 ආවා, 50 කියන එකට 25 ආවා. මේ විදිහට බෙදීම 2 තමයි ඇවිල්ලා තියෙන්නේ.
ඒ වගේම ඔයාලට පේනවා ඇතිද මාක්ස් බෙදීම දෙක ගත්තම මෙතන කොලම් නේම් එක වෙලා තියෙන්නේ මාක්ස් බෙදීම දෙක කියලා. ඒතර මේක ටිකක් ටෙක්නිකල් වැඩි වගේනේ. අන්න එතකොට අපිට පුළුවන් මේ මාක්ස් බෙදීම දෙක කියන එක වෙනුවට අපිට ඊළඟට කිව්වේ කොහොමත් half marks කියලා මේක රීනේම් කරන්න කියලා. හරි එහෙම රීනේම් කරන අපි මේ query එක ගන්නවා. අරගෙන මෙතන අපි මේ ගහපු query එකට as half marks කියලා අපිට පුළුවන් ඔයාලා දැක්කද මෙතන දැන් half marks කියලා වෙනස් වුණා. ඒ කියන්නේ අපිට මෙහෙම as කියලා ගහලා මෙතන අර අපි දෙන ෆෝමියුලා එකම print වෙනව වෙනුවට අපිට පුළුවන් column alias එකක් දීලා ඒක මෙතන output එක විදිහට display කරගන්න. හරි. දැන් අපි හිතමුකෝ මේක space එකකුත් මැද තිබුණා කියලා. ඒ කියන්නේ අපිට ඕන වුණා කියලා හිතන්න මෙතන half space marks කියලා මෙහෙම print කරගන්න ඕන කියලා හිතන්න. අපි දාලා බලමුද? අන්න enter කරාට පස්සේ error එකක් ආවා. මොකද්ද මේක කියන්නේ? මෙන්න මෙහෙම error එකක් තියනවලු syntax to use near marks වලට කලින් අපේ query එක ගත්තොත් අපි ගහලා තියෙන මෙහෙමනේ. ඉතින් marks වලට කලින් space එකක් තිබිලා මෙන්න මේ තියෙන කෑල්ල හින්දා මෙතන අපි මේ error එකක් බලද්දි මම මේ කලිනුත් කිව්වා මෙන්න මෙතනින් තමයි අපි කොතනද error එක කියලා අඳුරගන්නේ. මේ single quote එකක් කියනවනේ. ඒතර දැන් මේක කියන්නේ marks එක තමයි මේ single quote එක තියෙන්නේ. ඒක marks වලට කලින්. එතකොට බැලුවොත් marks වලට කලින් මෙතන මොකක්ද ප්‍රශ්නයක් තියෙනවා. හරි අපි ඉගෙන ගත්ත විදිහට අපිට ස්පේස් එකක් ගහන්න ඕන නම් අපි ඒක කියන්න ඕන සිංගල් කෝට් ඇතුලේ මේක තනි වචනයක් විදිහට ගන්න. එහෙම නැතුව ස්පේස් එකක් හින්දා මේක සින්ටැක්ස් එකේ කැලි දෙකක් විදිහට ගන්න එපා කියන එක. හරි අපි එහෙනම් එක කරලා බලමු. ආයෙ අර කලින් queryම ගමු. එතකොට select marks බෙදීම දෙක as half marks මෙතෙන්ට අපි ගහනවා සිංගල් කෝට් එක. දැන් ගහුවම අපිට ස්පේස් එකත් එක්ක මෙතන half marks කියන එක ගන්න පුළුවන්. හරි නේද? හරි ඊළඟට අපිට මොකක්ද කිව්වේ? ඊළඟට අපිට කිව්වේ මේ ටේබල් එකේ තියෙන ස්ටුඩන්ට් දෙක වෙච්ච කෙනාගේ total mark එක ගන්න කියලා. කොහොමද අපි ඒක කරන්නේ? select කරන්න total mark එක. total එකක් අපිට ගන්න පුළුවන් column එකක total එක calculate කරන්න පුළුවන් MySQL වල function එකක් තියෙනවා sum කියලා. ඒක sum කියලා දාලා අපිට පුළුවන් මැදට මොන column එකෙන්ද ගන්න ඕන කියලා දෙන්න. අපිට දැන් ගන්න ඕන marks කියන column එකේ sum එකනේ. ඒකෙන්ද marks කියලා වරහන් ඇතුලේ දැම්මනම් මේ දැන් MySQL function එක මේ use වෙන්නේ. එයා sum එක ගන්නවා marks කියන එකේ from මොකද table එකේ නම subject marks. ඔන්න දැන් අපිට පේනවා අපිට දැන් marks වල total එක ඇවිල්ලා තියෙනවා. හැබැයි මේකද අපිට ඕන output එක. නෑ නේද? මෙතන අපි ගත්තේ මොකද්ද? select marks වල sum එක from subject marks. කියන්නේ මුළු table එකේම sum එක තමයි ගත්තේ. හැබැයි අපිට කිව්වේ ස්ටුඩන්ට් ID එක දෙක වෙච්ච කෙනාම ගන්න කියලා. එහෙනම් අපි මේ query එකම ගහලා ෆිල්ටර් කරගන්නවා where student ID කියන එක දෙක වෙච්ච කෙනාගේ විතරක් total එක දෙන්න. ඔන්න 290ක් ආවා. දැන් ඔයාලට පේනවද මෙතන අර අපි දෙන function එකම තමයි output එක විදිහට display වෙන්නේ. ඉතින් මෙහෙම output එක විදිහට අපි දෙන එකම දුන්නොත් මෙතන කැතයිනේ. අනිත් එක මෙතන අපි වැඩි කිරීම ගහලා ගොඩාක් function එක දිගට ආවොත් ඒක කිසි meaning එකක් නැති වෙනවා. අන්න ඒ වගේ වෙලාවට තමයි අපිට meaningful දෙයක් අපිට මේ වෙනුවට දෙන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට මෙතන අපිට දෙන්න පුළුවන් total marks කියලා දෙන්න පුළුවන්. ඔයාලට මතක ඇති මම කලින් කිව්වා as කියන එක optional කියලා. කියන්නේ as කියන එක අනිවාර්යෙන් දෙන්න ඕනේ නැහැ කියලා. එහෙනම් මෙතෙන්දි බලමු as කියන එක නොදී space එකක් දීලා total marks කියලා ගහලා බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න ගැහුවට පස්සේ total marks කියලා තමයි මේක ආවේ. දැන් කලින් ආවේ මෙතන sum marks කියලා. මේක ටිකක් තේරෙන්නේ නැහැ නේ මොකද්ද මේ කියලා. දැන් අපිට කැමති නමකින් අපි රීනේම් කරගත්ත output එක විතරයි. හරි නේද? මම තව පොඩි වැඩක් පෙන්වන්න මේකත් එක්ක. අපි ආපහු output එක ගමුකෝ select all from subject marks කියලා. මෙහෙම ගත්තට පස්සේ ඔයාලට පේනවද අපිට මේක ගන්න පුළුවන් අපි හිතමු student ID එකයි mark එකයි විතරයි අපිට ඕන කියලා. එතකොට අපි කොහොමද කරන්නේ? මෙතන all වෙනුවට අපි දානවා අපිට අවශ්‍ය column ටික විතරක් නේ. එහෙනම් මෙතෙන්ට එන්නේ student ID, marks කියන දෙක තමයි එන්නේ. හරි එහෙම ගත්තොත් අපිට මේ දෙක විතරක් ගන්න පුළුවන්. දැන් මම පෙන්නන්නම් නිකම්ම column name දෙනව වෙනුවට මෙන්න මේ table එකේ නම dot කියලා දෙන්න. බලමුකෝ මොකද වෙන්නේ කියලා. subject marks dot කියලා ගහලා student ID එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතෙන්ටත් අපි දෙනවා subject marks dot කියලා ගහලා දුන්නට පස්සේ ඇත්තටම අපිට error එකක් ආවා. මොකද්ද මේ error එක? unknown column subject o marks කියන්නේ. මෙන්න subject o marks කියලා වෙලා තියෙන්නේ. එතන වැඩිපුර ඕවර්ක්‍රොක් හදලා තියෙනවා. අපි ආයෙ query එක අරගෙන ඒක මකමු. subject එකක් මකුව subject marks dot
student id subject marks dot marks from subject marks semicolon එක නෑ semicolon නැත්නම් ආයේ ඕ අකුර වැදිලානේ අපි ආයේ එක මකමු මෙතන ගිහිල්ලා අපි ඕ අකුර මැකුවා අන්තිමට semicolon එක ගැහුවා enter කරා හරි ඒත් ඔයාලට පේනුණාද අපි ටේබල් එකේ නම dot කියලා මෙහෙම column එක ගැහුවත් ඒ ටික ආවනේ නේද එතකොට select subject marks dot student id කියලා කියන්නේ subject marks dot කියන එකේ dot එකේ meaning එක මේක ඇතුලේ තියෙන. ඒතර subject marks එක ඇතුලේ තියෙන student id එකයි subject marks එක ඇතුලේ තියෙන marks එකයි අපිට අරන් දෙන්න කියන එක තමයි අපි මේ කිව්වේ. එතකොට ඔයාලට පේනවද අපිට පුළුවන් දැන් අපි වැරදි table name එකක් දීපිලා මේ subject o කියලා දීපිලා මේක access කරන්න බැරි වුණානේ. ඒ කියන්නේ අපිට පුළුවන් එක table එකක් විතරයි නම් මෙතන තියෙන්නේ. මෙතන අපිට දැන් එක table එකක් තියෙන්නේ. එක table එකක් විතරයි නම් තියෙන්නේ. කෙලින්ම table එකේ නම ignore කරලා අවශ්‍ය කොලම් ටික විතරක් දෙන්න පුළුවන්. ඒක තමයි පළවෙනි ක්‍රමය. එතකොට එක ටේබල් එකක් විතරක් තියෙන හින්දා MySQL එකෙන් දන්නා මේ ටේබල් එක ඇතුලේ තියෙන කොලම් දෙයක් තමයි මේ ඉල්ලන්නේ කියන එක. එහෙමත් නැත්නම් අපිට පුළුවන් ටේබල් එකේ නම ඩොට් කියලා මේක ඇතුලේ තියෙන මේ කොලම් එක මේක ඇතුලේ තියෙන මේ කොලම් එක දෙන්න කියලා ඒ විදිහට කියන්නත් පුළුවන්. හරිද? එතකොට අපි දැන් ඉගෙන ගත්ත නේද ටේබල් aliases දාන්න පුළුවන් කියලා. අපි අන්නේ ඒකත් පොඩ්ඩක් යූස් කරොත් මම අන්තිමට ලියපු කෝඩ් එකම ගන්නවා. ගත්තොත් දැන් මෙතන ඔයාලට පේනවද මෙහෙම දැන් මේ විදිහට මම කොලම් 10ක් විතර දාන්න කිව්වොත් ගොඩාක් දිග වැඩි වෙනවා. subject marks dot student id subject marks dot marks ඒ විදිහට ගොඩාක් දිග වැඩි වෙනවා. ඒ වෙනුවට මම දැන් කරන්න හදන්නේ subject marks එකට කොලම් alias එකක් දානවා space as a කියලා. හරිද? එතකොට subject marks කියන table එක මම a කියලා consider කරලා තමයි දැන් තියෙන්නේ. මේක enter කරලා දැන් අපිට error එකක් ආවා. මෙතන මෙයා කියන්නේ මොකද්ද subject marks dot කියන එක මෙයා දැන් දන්නේ නැහැලු නේද අපි දැන් මෙතෙන්දී අපි කිව්වේ අර අපේ කුවරයකට විතරක් අපි මේක රීනේම් කරගත්ත කියලා alias එකක් දාපු ගම. ඒතකොට දැන් subject marks කියන එක අපි a කියලා alias එකක් දැම්මා. ඒතකොට a කියලා alias එකක් දැම්මා නම් දැන් අපිට subject marks කියලා එකකින් ඒක හඳුන්වන්න බෑ. මොකද මේ කුවරයක ඇතුළේදී මෙයා දන්නේ දැන් මේක a කියලා. අපි එහෙනම් මේක වෙනස් කරලා බලමු. දැන් මෙතන අපි ගහනවා A ගේ ඇතුලේ තියෙන student id එකයි A ගේ ඇතුලේ තියෙන marks එකයි අපිට දෙන්න කියන එක. දැන් enter කරලා බලමු. ඔන්න අපිට output එක ආවා. දැක්කද? අපිට table එකක් අපේ query එක ඇතුලේදී විතරක් alias එකක් දීලා වෙන නමකින් refer කරන්න පුළුවන්. අපිට ඒ විදියට column alias වලින් අපි complex formula වෙනකොට meaningful name එකක් ගත්තා. ඒතර table alias වලින් අපි අර ගොඩාක් දිග table name නිතර use කරන වෙනකොට සරල ඒවා දාගෙන අපිට meaningful කැමති නමක් දාගෙන අපි ඒ වයින් access කරලා query එක සරලව ගහගත්තා. හරි. මම හිතන්නේ column සහ table alias වැඩ කරන විදිය ඔයාලට තේරෙන්නේ නැති. එතකොට අපි මේක practically තවදුරටත් ඕන විදිය බලා ගන්න පුළුවන් අපි ඊළඟ videos වලින් එන join operations ටිකත් එක්ක. එතකොට මේක චුට්ටක් මතක තියාගන්න හරියටම තේරුන්නේ නැත්නම් ඒත් මුකුත් හිතන්න එපා. අපි join operations කරනකොට මම මේක ගැන චුට්ටක් මතක් කරන්න මේ අපි කරන්නේ alias වල අපි ඉගෙන ගත්ත දේ කියන එක. හරි එහෙනම් අපි practically බැලුවා කොහොමද MySQL වල තියෙන alias කියන එක use කරන්න කියන එක. හරි ඔන්න එහෙනම් අපි අද පාඩමෙන් බැලුවා MySQL වල තියෙන table and column alias කියන එක use කරන්නේ කොහොමද කියන එක. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු හැමෝම බලාගෙන හිටපු inner join එක කොහොමද MySQL වල තියෙන්නේ කියන එක. ඉතින් හැමදාම වගේ ඔයාලා අපේ වීඩියෝ එකට කැමති නම් like එකකුත් දාගෙනම යන්න. ජය වේවා.